ආයිබෝවන් හැමෝටම මං හිතුවා බාසුන්නේ YouTube channel එක හරහා මං ඉදිරිපත් කරලා තියෙන වහලා ගැන වීඩියෝ ගොඩ දෙනෙක් නරඹන හින්දා ප්‍රධානම සෙවිලි තහඩු වර්ගයක් වන asbestos sheet ගැනත් පොඩ්ඩක් කතා කරන්න ඕනේ කියලා. ඉතින් අපි ගොඩ දෙනෙක් දන්න කාරණාවක් තමයි අපි මේ asbestos ප්‍රධානම සෙවිලි තහඩු වර්ගය කරගෙන තිබුණාට මේක මිනිස් සිරුරට ඉතාමත් අහිතකර ද්‍රව්‍යයක්. මේකේ වැඩ කරන අයට තමයි වැඩිම අවධානම තියෙන්නේ. ඒ වගේම නිවසේ ඉන්න අයටත් දීර්ඝකාලීනව මේවා පාවිච්චි කරනකොට මේවා යට ඉන්නකොට ලොකු අවධානමක් එන්න පුළුවන්. ඇත්තටම ඇස්බෙස්ටෝස් වල ඉතිහාසය ගැන කතා කරනවා නම් 1950 වගේ තමයි ලෝකයේ ඇස්බෙස්ටෝස් භාවිතය පටන් අරගෙන තියෙන්නේ. එතකොට මේක ටික කාලයක් යනකොට ඒ කියන්නේ අවුරුදු 20ක් 30ක් යනකොට සමහර යුරෝපීය රටවල් වල මිනිස්සු ලෙඩ වෙන්න ගත්තාම මේගොල්ලෝ පරීක්ෂණ කරලා හොයාගෙන තියෙනවා මේ ඇස්බෙස්ටෝස් හින්දා තමයි මේ ඉදිකිරීම ක්ෂේත්‍රය සහ ඒවා පාවිච්චි කරපු ගොඩ දෙනෙක් ලෙඩ වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ ඇස්බෙස්ටෝස් හින්දා හැදෙන ලෙඩ පිළිබඳව බැලුවොත් එහෙම පීඩිකා වර්ග, ශ්වසන රෝග, ගොඩක්ම කියන මේ ශ්වසන මාර්ගය සම්බන්ධ ඇතිවෙන රෝග තමයි ගොඩක් ඇති වෙන්නේ. හැබැයි මේකේ විශේෂත්වය කියන්නේ මේ ඇස්බෙස්ටෝස් අංශු සිරුරට ඇතුළු වෙච්ච ගමන්ම කිසිම රෝග ලක්ෂණයක් පෙන්වන්න ගන්න මේවා ටිකෙන් ටික ඇතුල් වෙලා නිදන්ගත රෝග විදියට තමයි මේවා එළියට එන්නේ. ඉතින් ගොඩක් යුරෝපීය රටවල් මේවා ටික කාලයක් පාවිච්චි කරලා ඊට පස්සේ මිනිස්සු ලෙඩ වෙනකොට ඒගොල්ලෝ පරීක්ෂණ කරලා හොයාගෙන මේ ඇස්බෙස්ටෝ හින්දා තමයි මේ මිනිස්සු ලෙඩ වෙන්නේ කියලා. එයාලා සහ මුලින්ම ඒගොල්ලන්ගේ රටවල් වලින් ඇස්බෙස්ටෝ සම්බන්ධව ඒගොල්ලෝ භාවිතා කරපු දේවල් ඒ රටවල් වලින් ඉවත් කරලා තියෙනවා. ඒ වගේම තමයි සමහර රටවල් මේ ඇස්බෙස්ටෝස් වල භයානකකම හරියටම දැනගත්තට පස්සේ එයාලා ඒ වෙනකොට ඉදිකරලා තිබුණු ඉදිකිරීම් ඉවත් කරනකොටත් ඒගොල්ලෝ ඉතාම සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමවේද තමයි අනුගමනය කරලා තියෙන්නේ. කොටින්ම කියනවා නම් අද මේ කොරෝනා වසංගතයේදී ඒ කොරෝනා රෝගියෙක් ගාවට ડોක්ටර් කෙනෙක් ඒ වගේම තවත් වෙන කෙනෙක් යනවා නම් ඒ කෙනෙක් ඇඳ බැඳගෙන ඉන්න විදිහට ඒ තරම්ම ආරක්ෂිත විදිහට තමයි ඒවා ඉවත් කරන්න සහ යුරෝපීය රටවල් වල මේ ඇස්බෙස්ටෝස් වලින් කරන සියලුම වැඩ කටයුතු කරන්නේ අන්න ඒ විදිහට සෞඛ්‍ය ආරක්ෂිතව තමයි. ඉතින් අවාසනාවට අපේ රටවල් වලට මේ මාධ්‍ය හරහා හෝ කිසිම ක්‍රමවේදයක් කරා මිනිසුන්ව දැනුවත් කරන්නේ ගොඩක් වැඩ කරන මිනිස්සු මේ දේවල් ගැන දැනුවත් නැහැ. ඉතින් මම ඇත්තටම මේ වීඩියෝ බලනවා ඇති වැඩ කරන අය වගේම ගෙවල් හදන අය ගොඩක් මේ වීඩියෝ බලනවා. ඉතින් ඔයා ගෙයක් හදන කෙනෙක් නම් මම ඔයාලට කියන්නේ ඔයාලගේ ගෙදරට එන බාසුන් නැහැ මේ දේවල් දන්නේ නැත්නම් මේ සෞඛ්‍ය ආරක්ෂිත පිළිවෙත් හරියට අනුගමනය කරන්නේ නැත්නම් ඔයාලා හරියට කියලා දෙන්න ඒක ලොකු පිනක්. මොකද ඒ වගේ කටින් කට ගිහිල්ලා මේ ඇස්බෙස්ටෝ පාවිච්චි කරන පිළිවෙල සෞඛ්‍ය ආරක්ෂිත කරගන්න එක තමයි ගොඩක්ම වැදගත් දේ. මොකද අපිට මේක එක්වරම බැහැර කරලා දාන්න බෑ. අපිට මේකට විකල්පයක් හොයාගන්නකම්. ඉතින් කොච්චර භයානක දෙයක් වුණත් මේකට යොමු වෙන්න හේතු තමයි මේක උළු වලට සාපේක්ෂව මිලෙන් අඩුයි. ඒ වගේම පාවිච්චි කරන්න ලේසි. වහලයක් ගහනකොට ඒ වහලට අවශ්‍ය කරන ලීදණු ප්‍රමාණය උළු වලට වැඩිය අඩුයි. එතකොට ඒකට යන වියදමත් අඩුයි. ඒ වගේම නඩත්තුව ලේසි. දැන් ඔයාලා දන්න කාරණාවක් තමයි උළු වහලයක් තියෙනවා නම් සැරින් සැරේ අපිට උළු වෙනස් කරන්න වෙනවා. සත්තු පැනලා උළු වෙනස් වෙනවා. ඒ වගේ ඇස්බෙස්ටෝ වහලයක වෙන්නේ නැහැ. ඉතින් අපි පුරුදු වෙලා ඉන්න මේ යම්කිසි කරුණු කාරණා ටිකක් හින්දා අපේ පහසුව උදෙසා අපි සල්ලි දීලා ඉතාමත් භයානක දෙයක් අපේ හිස උඩට ගෙනත් තියාගන්නවා. ඉතින් අපි බලමු මේක ටිකෙන් ටික කොහොමද ඉවත් කරගන්න පුළුවන් ක්‍රමවේද අපිට හදාගන්න පුළුවන්ද කියලා. ඇත්තටම ඉතින් මේක රජයකට විතරක් එකපාරට අයින් කරන්න බෑ. මිනිස්සුත් පුරුදු වෙන්න ඕන තමන්ට පුළුවන් විදිහට මේ වගේ ටික ටික ඈත් වෙන්න. ඉතින් ගොඩක් දෙනෙක් දැන් උළු වහලවල් තියෙන අයත් මේ උළු අයින් කර ෂීට් දාන්න පුරුදු වෙලා ඉන්නවා. මොකද උළු වල නඩත්තුව අපහසුයින්ද. ඉතින් ගොඩක් දෙනෙක් කියන කතාවක් තමයි මේ උළු තෙමෙනවා කියලා. ඇත්තටම උළු වලින් තෙමෙන්නේ ප්‍රමිතියක් නැති උළු ගත්තොත් තමයි. එහෙම නැත්නම් වහලේ අවශ්‍ය කරන හැඩය නොතිබුණාම උළු වලින් අනිවාර්යයෙන්ම තෙමෙනවා. ඉතින් උළු වලට අනිවාර්යයෙන්ම අඩියකට අඟල් 6ක يعني අඩියක් මෙහෙට යනකොට අඟල් 6ක හැඩයක් තියෙන අවම හැඩය. ඉතින් මේක තියලා තෙමෙනවා නම් අපිට පුළුවන් මේක අඩියට අඟල් 7ක් විතර තියාගත්තාම මේක කොහොමත්ම තෙමෙන්නේ නැහැ. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයගලන්ට කරනවා උළු වහලයක් කොහොමද හරියට තෙමෙන්නේ නැතුව අපි ඉදි කරගන්න කල්පවදන විදියට කියලා. ඉතින් ඉස්සරහට මේ වීඩියෝ එක බලන්න. ඉතින් අපි ඇස්බෙස්ටෝස් ගැන කතා කරනවා නම් අපිට උළු වහලයකට යන්නත් බැරි නම් ගාණත් වැඩි නම් ඒකේ කල්පවත්මත් අඩුයි කියලා හිතෙනවා නම් ඕගොල්ලන්ට ඇස්බෙස්ටෝස්ම පාවිච්චි කරන්න ඕන නම් අපි කරන්න ඕනේ දේ තමයි මේවා පාවිච්චි කරනකොට ඒ පාවිච්චි කරන්න ඕනේ සෞඛ්‍ය ආරක්ෂිත පිළිවෙත් අනුගමනය කරන එක. ඉතින් ඔයා ගෙයක් හදන කෙනෙක් නම් ඔයාට මුලින්ම කියන්න තියෙන්නේ ඇස්බෙස්ටෝස් ගන්නවා නම් ඒක වහලට වෙන්න පුළුවන් නැත්නම් සීලිමට වෙන්න පුළුවන්. මේ වගේ සීලිමක් ගහනවා නම් ඔයා
එතෙන්දී කැපුම් දාර පුළුවන් තරම් අඩු කරගන්න ඒ කියන්නේ විවිධ හැඩතල වලට කපලා සීනම ගහන්න ගියාම ඒ හැඩේ ලස්සනට වැඩි අපිට ගෙදර වැඩ කරන කෙනා මාක්ස් දාගෙන වැඩ කරත් මේ ඇස්බෙස්ටෝස් කුඩු මුළු නිවස පුරාම යනවා. ඉතින් ඔය අපිට හරියට අස් කරන්න බෑ. ඉතින් විටින් විට මේ ගියාරා හුලං එනකොට මේවා ඉස්සෙල්ලා අපේ සොදන මාර්ග හරහා මේ පෙනවරු වලට යනවා. ඉතින් ඇස්බෙස්ටෝස් භාවිතය කියන එක අවම වෙන විදියට මේවා කපනකොට ඒවෙන් පිට වෙන කුඩු අවම වෙන විදියට ඕගොල්ලෝ ඒ ගෙදර වැඩ කරන දේවල් කරගන්න. ඒ වගේම තමයි බාදුන් එක දැනුවත් කරන්න මේක ග්‍රයින්ඩර් එකකින් කපනවා නම් අපිට පුළුවන් පොඩි බටයකින් අර කැපුම් දාරයට වතුර ටිකක් වක් කරන ගමන් කපාගෙන එතකොට මේ පිටට යන කුඩු ටික අඩු වෙනවා. ඒ වගේම තමයි හොඳට මතක තියාගන්න ඕනේ ඒ කැපුම් දාර වලින් ඒවලට කුඩු වතුර වලට ඇලිලා ගුලි වගේ වාතාශ්‍රයට විහිදෙන්න තිබ්බට ආපහු බිමට වල ටික කාලයක් යනකොට ආපහු වෙලා ආයි මිදුරදු ගන්නකොට හරි මොන වගේ දේවල් කරනකොට හරි එහෙම නැත්නම් ඒක සීට් එක එහෙම ගවොත් ආයි පස්සේ ටික වෙලාවකින් පිහදානට කුඩු විදිහට හැලනවා. ඒ හින්දා මේක හොඳට පිහදාලා සෝදලා වතුර ටිකකින්ම අරගෙන වහලට ගහන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. ඉතින් ප්‍රායෝගිකව මේක කරන්න පුළුවන් ද බැරිද කියන එක තීරණය වෙන්නේ බාසුන්නේ යනවා. ඇත්තටම එහෙම කරගන්න පුළුවන් නම් බාසුන්නේ ටිකක් වැඩිපුර ගාණක් දීලා හරි ඒක ගොඩක් වටිනවා. ඒ වගේම තමයි ඔයාලා දැකලා දිනවා සමහර අය සීලින් ගහලා වහලේ උඩ සීට් දානකොට ඔය කාණු පරාල මූල පරාල වගේ වෙන තැන්වල ෂීට් එතන උඩම තියලා කපනවා. ඉතින් ඒක ගොඩාක් අහිතකර දෙයක් තමයි. මොකද ගෙදර මිනිස්සුන්ට ඒ වගේම අහල පහල මිනිස්සුන්ට ඒ වගේම වැඩ කරන අයට ගොඩාක් ලොකු හානියක් ගෙන දෙන වැඩක් තමයි ඒක. ඒ හින්දා එහෙම කරන්න එපා. එහෙම හදිසියවත් කරන්න නම් අනිවාර්යයෙන්ම අර වගේ වතුර දාලා කපන්න. ඊට පස්සේ සෝදලා වහලේ උඩ තියන්න නැතුව සෝදලා බිමටම යවලා දාන්න. නැත්නම් වහලේ උඩ තියෙන ඒවා ටික දවසක් යනකොට ටික දවසක් යන්න ඕනේ නැහැ. පැය කීපයක් යනකොට වේලිලා ආපහු උලඟට කුඩු විදියට හැමතැනම යනවා. ඒ වගේම තමයි වහලේ උඩ තියලා කපනකොට සීනි මාස්සේ හැමතැනම මේ කුඩු යනවා. ඊට පස්සේ හුලං එන විට සැරෙන් සැරේට මේවා ආපහු පල්ලෙහාට එනවා. හින්දා ඒ වැරද්දත් කරන්න දෙන්න එපා. පුළුවන් තරම් උඩින් මැල්ලා අරගෙන බිමින් තියලා වතුර ටිකක් දාලා කපලා පුළුවන් තරම් ඒක සෝදලා ඒකේ කුඩු සම්පූර්ණයෙන් අයින් කරලා වහලට ගිහින් තියනවා නම් ඒක තමයි ගොඩාක්ම වැදගත්ම කාරණාව. ඉතින් ඒ කපන විදිය ඊට අමතරව අනිත් ප්‍රධානම කාරණාව තමයි අනිවාර්යයෙන්ම මේ ෂීට් එකේ උඩ පැත්තේ විතරක් නෙමෙයි යට පැත්තේ ඒ වගේම කැපුම් දාර ඒ සියල්ලගේම තීන්ත ආලේප කරන්න පුළුවන් නම් මේ වගේ කාලයක් යනකොට තව අර පිටර එන කුඩු ප්‍රමාණය අඩු වෙලා මේකෙන් වෙන්න තියෙන හානිය ගොඩක් දුරට අවම කරගන්න පුළුවන්. මේ කරුණු කාරණා කොහොම වුණත් මගේ පුද්ගලික මතය නම් ඔයගොල්ලන්ට පුළුවන් නම් හැමෝම උළු වහලයකට යන්න. මොකද උළු වහලයක් ගැහුවාම වර්ගඩියකට සාමාන්‍ය රුපියල් 100ක් 150ක් වගේ වෙනස් වෙන්න පුළුවන්. ඒකත් DSI උළු වලට යනවා නම් එහෙම නැත්නම් අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන රට උළු නම්බර 1 වගේ උළු ගත්තොත් අපිට තෙමෙන්නේ නැතුව වහලක් ශක්තිමත්ව හදාගන්න පුළුවන්. මම ඊළඟ වීඩියෝ එකෙන් ඒක කරනවා. ඉතින් උළු වහලකට යන්න එහෙම නැත්නම් ඇස්බෙස්ටෝස්ම පාවිච්චි කරනවා නම් මෙන්න මේ කියපු දේවල් ටික අනිවාර්යයෙන්ම ඇස්බෙස්ටෝස් සීට් වල උඩ යට කැපුම් දාර වල අනිවාර්යයෙන්ම තීන්ත ආලේප කරන්න. ඒ වගේම තමයි හොඳ වාතාශ්‍රයක් තියෙන තැනක මේ ෂීට් කපන්න. ඒ වගේම ෂීට් කපනකොට වාතාශ්‍රයට මේ ඇස්බෙස්ටෝස් කෙඳි මිශ්‍ර නොවන විදිහට වතුර බටයකින් වතුර යොදන ගමන්ම ග්‍රයින්ඩරෙන් මේවා කපන්න. ඒක කපලා ඉවර වුණාට පස්සේ සම්පූර්ණයෙන් සෝදලා පිරිසිදු කරලා වහලයට සෙවිලි කරන්න. මේ වැඩේ කරන බාසුන් හැ අනිවාර්යයෙන්ම අත්ආවරණ හිස්සාවරණ මුවාවරණ අධිකර ෂර්ට් එකක් කයිසමක් සපත්දයක් වගේ දාලා සම්පූර්ණයෙන්ම තමන්ගේ සිරුර ආවරණය කරගෙන මේ දේවල් කරන්න. ඒ වගේම ගෙදර තව අය ඉන්නවා නම් මේ වැඩ කරනකොට ඒගොල්ලොත් මාස්ක් පළඳින්න. ඒ වගේම පුළුවන් තරම් දුරින් ඉන්න. මේ වාතාශ්‍රයට මුසු වෙච්ච ඇස්බෙස්ටෝස් කෙඳි පොළවට පහත් වෙලා සම්පූර්ණයෙන්ම වායුගෝලය පිරිසිදු වෙනකන් ඒ ස්ථාන වලට යෑමෙන් වැළකී සිටින්න පුළුවන් නම් ගොඩක් හොඳයි. නිවස ඇතුලේ කපන්න එපා. පිටම පුළුවන් තරම් කපන්න. ඉතින් මේ වගේ සෞඛ්‍ය ආරක්ෂිත පිළිවෙත් පුළුවන් තරම් අනුගමනය කරලා කෙටියෙන්ම කියනවා නම් මේ ඇස්බෙස්ටෝස් සීට් කපනකොට එළියට යන කුඩු තමන්ගේ ශරීරයට ඇතුල් නොවන විදියට කරන්න පුළුවන් තමන්ට සියලු දේවල්ම කරලා මේන් ආරක්ෂා වෙන්න කියලා මම ඔයගලන්ට යෝජනා කරනවා. ඉතින් ඊළඟ වීඩියෝ එකේ මම ඔයගලන්ට ඇස්බෙස්ටෝස් වෙනුවට උළු වහලයක් තෙමෙන්නේ නැතුව හරියට කල්පවතුන විදිහට ගහන්නේ කොහොමද කියලා දෙන්නම්. එහෙනම් ඒ වීඩියෝ එකත් ගෙනීමේ බලාපොරොත්තුෙන් අද නවතින්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්. Swear I won't forget this, why do I regret this? In my mind reckless, thoughts are feeling endless. Sitting up I'm breathless, anxiety's infectious. I feel so defenseless, betrayed and embarrassed. I hate being open, I hate being